ආදරය කියන එකේ මුල පොඩි ළමුන් මල්වල හමන සුවඳක් වගේ, සමනල්ලු පියබනවා වගේ. කුඩා දරුවාගේ සිතේ තියෙන ලෝකය ආලෝකය කරාගෙන යන නිර්දෝෂ සෙනෙහස වගේ. අපි ලොකු වෙලා මොන දේ අමතක කළත් ওই පොඩි හිත් විදිහ අමතක නොවුනොත් මේ ලෝකේ අඳුරේ වේලාගත් සෙනෙහසින් තෙමු ප්‍රදේශයක් වෙයි. කවදාවත් අමතක කරන්න එපා. හදවතේ කුඩාම පරම සරල සෙනෙහස ලොකු ලෝකයක් වෙනස් කරන බලය තියෙනවා.